මචං ඔයා කොහොමද දන්නේ ඇත්තටම ඔයා ඉන්නවා කියලා? ඔයා හිතනවා හීනයක් දකිනවා. ඒ හීනය ඇතුලේ ඉන්න මිනිස්සු ඇත්ත වගේනේ. කතා කරනවා, රණ්ඩු වෙනවා. උන්ට වෙනම සීන් තියෙනවා, වෙනම කතන්දර තියෙනවා. ඒත් උන් ඇත්ත නෙවෙයිනේ. උන් ඔක්කොම ඔයාගේ මොලෙන් හදපු කැරක්ටර්ස්ලා ටිකක් විතරයි. හරි, ඒ හීන පැත්තකින් තියන්නකෝ. ඔයා දැන් මේ ඇහැරිලා ඉන්නවා කියලා හිතන වෙලාව මේක පට්ටම ඇඩ්වාන්ස්ඩ්, පට්ටම දිග හීනයක් නෙවෙයි කියලා කොහොමද අපි ඔප්පු කරගන්නේ? ඔයාගේ අම්මා, තාත්තා, යාළුවෝ, මම මේ අපි ඔක්කොම ඔයාගේ මොලේ ඇතුලේ දුවන පට්ටම රියලිස්ටික් හීනක කැරක්ටර්ස්ලා ටිකක් විතරක් වෙන්න බැරිද? ඔයාට ඇහෙන හැම සද්දයක්ම, ඔයාට පේන හැම දෙයක්ම, ඔයාට දැනෙන හැම හැඟීමක්ම වගේ ඔක්කොම ඔයාගේ ඔළුව ඇතුලේ හැදෙනවා. ඔයා කවදාවත් ඔයාගේ ඔළුවෙන් එළියට ගිහිල්ලා නැහැ. එතකොට එළියක් තියෙනවා කියලාවත් ඔයා දන්නේ කොහොමද? එතකොට මචං ඔය කියන මේ යුනිවර්ස් එකේම ඔයාට 100%ක් ෂුවර් විදියට තියෙනවා කියලා කියන්න පුළුවන් එකම දේ ඔයාගේ හිත විතරද? හරියට ගත්තොත් මේ වීඩියෝ එක බලන, මේකට ලයික්ස් දාන, මේකට කමෙන්ට් කරන එහෙම අයත් ඉන්නවද කියලා කොහොමද ෂුවර් කරගන්නේ? ඕන්නම් මොකක් හරි පේන කමෙන්ට් එකට රිප්ලයි එකක් දාලා බලන්න බ්‍රෝ, උඹ ඇත්තටම ඉන්නවද? කමෙන්ට්ස් දාන, ලයික් දාන හැමෝටම thank you මචං. ෆලෝ කරන්නත් අමතක කරන්න එපා.